ආයිබෝන් කියලා පිළිගන්නවා SL ප්‍රමෝටෙක් අපේ YouTube channel එකට. ඇත්තටම අද ටිකක් වෙනස් වීඩියෝ එකක්. ඒ ඔක්කොටම කලින් මම ප්‍රාර්ථනා කරනවා සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ඔක්කොටම. අද මම හිතුවා චුට්ටක් මේ වෙනස් වීඩියෝ එකක් කරන්න. මොකද ගොඩක් අය කියනවා හොඳ කම්පියුටර් එකක් හදාගන්න බෑ. මෙතන හදාගන්න පාර්ට්ස් මොනවද කියලා ඒකට තේරෙන්නේ නැහැ කියලා කිව්වා. ඒ වගේම කියන්නේ සාමාන්‍ය ගේමින් වලට හොඳ කම්පියුටර් එකක් අඩු ගානකට ෆෝන් හදාගන්න කියලා ගොඩක් අය අහලා තිබුණා. මම ඒකට ඒ දේවල් වලට අද තමයි උත්තරයක් ගෙනාවේ. එතන මම මේ ඉස්සරහට ඉඳන් ඉන්න graphic designing 3D designing වගේ දේවල් කරන්නේ ඒවටත් ගැලපෙන විදිහට තමයි මම මේ කම්පියුටර් එක ඩිසයින් කරන්නේ. හරි අපි කම්පියුටර් එකේ parts ටික පොඩ්ඩක් බලමු. මම තෝරගෙන තියෙනවා මේක DDR2 motherboard එකක්. ඒ වගේම E8400 processor එකක් තෝරගෙන තියෙනවා Core 2. ඒ වගේම මේ fan එක තියෙනවා. මම ඒක දැනට high කරගෙන තියෙනවා. ඒක board එකට fan එකයි processor එක high කරගෙන තියෙනවා දැන් මේකට. මම ඒක පොඩ්ඩක් පැත්තකින් තියන්න. මේ කම්පියුටර් එක මම ඇත්තටම ફોකස් කරන්නේ GTA 5 වගේ හොඳ ගේම්ස් ගහන්න පුළුවන් විදිහට සහ Photoshop, Corel Draw ඒ වගේ softwares run කරගන්න පුළුවන් විදිහට තමයි මම මේක ඩිසයින් කරන්නේ. හරි අපි ඉතුරු අවශ්‍ය බලනවා කියලා බලමු. මෙතන අපේ මගේ hard එක තියෙනවා. මේ hard එක මම බලන්න පැත්තෙන් ගන්න. ඊට පස්සේ අපේ RAM තියෙනවා. මේක 2GB RAM එකකුයි 1GB RAM එකකුයි 3GB තමයි මම ගාව දැනට තියෙන්නේ. මේ ඔයාලා ගාව 4GB කරගන්න පුළුවන් නම් 2GB දෙකක් ප්ලග් කරගන්න පුළුවන් නම් ඒක වඩාත් හොඳයි. ඒක මම පැත්තෙන් දෙන්න. ඊට පස්සේ හරි මම ඊළඟට තෝරගෙන ගිය power supply එක අපි ඉතා හොඳ power supply එකක් ගන්න ඕන. මොකද ගොඩක් කට්ටිය ඔක්කොම parts හොඳ parts දානවා අන්තිමට power supply එක ගැන එච්චර හිතන්නේ නැහැ. මොකද අපි power supply එක ගැන ගොඩක් හිතන්න ඕනේ. මොකද මේ ඔක්කොගේම ආයු කාලය රැඳිලා තියෙන්නේ මේ power supply එක මත. මොකද මේ power supply එක හොඳට තිබුණොත් තමයි මේ හැම දෙයක්ම හොඳට වැඩ කරන්නේ. අපි current එක හරියට දුන්නේ නැත්නම් මේ පාර්ට්ස් එකක්වත් වැඩ කරන්නේ නැහැ. අපිට හොඳ performance එකක් ගන්න බැරි වෙනවා. ඒ හින්දා අපි හොඳ power supply එකක් ගන්න ඕනේ. ඔයාලා ගොඩක් gaming power supply එකක් ඉල්ලුවා නම් ඔයාලට හම්බෙයි 6 pin port එක. මේ තියෙන 6 pin port එක ලැබෙන්නේ නැති 6 pin port එක තියෙනවා. මේ 6 pin port එක තියෙන එකක් ඉල්ලගත්තාම මොකද හොඳයි. මොකද අපි ඉස්සරහට හොඳ VGA එකක් ගන්නවා නම් එතෙන්දී ගොඩක් වලට වැදගත්තේ. මම මේ පොඩ්ඩක් පැත්තකින් යන. ඊට පස්සේ මෙතන තියෙනවා GT 610 VGA කාඩ් එක. GT 610 VGA කාඩ් එක. මේ VGA කාඩ් එක ඉතාමත් හොඳ VGA කාඩ් එකක්. මොකද ගොඩක් GTX VGA කාඩ් එකකට වඩා කියන්නේ GTX එකට වඩා හොඳයි කියනවා නෙවෙයි. ඒ වුණාට ගොඩක් වෙලාවට මේ VGA කාඩ් එක ඉතාමත්ම හොඳයි. ජීවන ගානට හොඳ වැඩක් කරගන්න පුළුවන්. GTA 5 වගේ ලොකු ගේම්ස් ගහන්න පුළුවන්. GTA 5 ඒ වගේම Call of Duty වගේ මම Far Cry වගේ ප්ලේ කරලා තියෙනවා. කිසි අවුලක් නැතුව ප්ලේ කරගන්න පුළුවන්. මේක 1GB graphic card එක. ඊට පස්සේ මම casing එක විදිහට තෝරගෙන තියෙනවා. casing එක පොඩි casing එකක් තමයි මේක. එච්චර ලොකු casing එකක් නෙවෙයි. රුපියල් 2000කට වගේ ඉඳී ගන්න පුළුවන් casing එකක් තමයි මම තෝරගත්තේ. හොඳයි මම මේක කපින් ගන්න. ඊට පස්සේ මෙතෙන්දී ඔයාලා මේ casing එකට මේව හයි කරගන්න කලින් මම නම් කියන්නේ ඔයාලගේ මේ මේසයක උදාහරණ එක සෙට් කරගෙන පස්සේ casing එකට දාන්න පුළුවන්. මේක අපි චෙක් කරගෙන ඉවර වෙනවා. එහෙනම් මම දැන් මේ විදිහට මම දැන් මේක assemble කරන්නයි යන්නේ. හරි අපි එකටම RAM එක ප්ලග් කරගෙන ඉමු. RAM එක මේ විදිහට අපි දැන් ප්ලග් කරගන්නවා RAM එක. ඉතින් RAM එක ප්ලග් කරගන්නවා. ඊට පස්සේ තුරු RAM එක ඊගාව තියෙනවා. ඒකත් අපි ප්ලග් කරගන්න. හරි අපි RAM දෙක ප්ලග් කරගත්තා නේද? ඊට පස්සේ අපිට තියෙන්නේ power supply එක set කරගන්න. මේ විදිහට අපි power දෙන්න ඕනේ hard එකට. hard එකට power දෙන්න connect එක සවි කරගත්තා.
අපි මේ පව හාඩ්ඩකට පව දුන්නා ඊට පස්සේ එකතම ඊට පස්සේ දෙන්න ඕනේ බෝඩ් එකට පව ඉතින් බෝඩ් එකේ බෝඩ් එකට පව දෙනවා මේ වලට පේන්නේ නැති හරි ඊට පස්සේ අපි මේ 4 පින් එක අපි මෙතෙන්ට කනෙක්ට් කරගන්න ඕනේ හරි දැන් අපි ඒක කනෙක්ට් කරගමු හරි අපිට ඊට පස්සේ තියෙන හાર્ඩ් එක සම්බන්ධ කරගන්න මදර්බෝඩ් එකට මෙතනින් මේක ප්ලග් කරගන්නවා මෙතන ප්ලග් කරන මදර්බෝඩ් එකට හાર્ඩ් එකට දෙන්න හાર્ඩ් එක හරි අපිට ඊට පස්සේ තියෙනවා අපේ VG එක සම්බන්ධ කරගන්න VG එක අපි සම්බන්ධ කරගන්නවා මෙතනින් ඔල් වෙනත් දැන් සම්බන්ධ කරලා දැන් ඔක්කොම වැඩ ටික ඉවරයි දැන් අපිට අරකට ෆික්ස් කරගන්න විතරයි තියෙන්නේ මම ෆික්ස් කරගන්නකොට මම ඔයාලට කිව්වා මේක පොඩ ප්ලේ කරලා මේක පොඩක් මෙහෙම වැඩ කරලා ගේම් එක ප්ලේ කරලා පෙන්නන්නම් කියලා ඔයාලට එතකොට අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද තත්ත්වය කියලා හරි අපි Windows 10 මම මේකට ගහන්න හිතන්නේ හරි අපි බලමු හරි දැන් අපි මේ විදිහට මම හදාගත්ත කම්පියුටර් එක කීබෝඩ් එක mouse එක කන්ට්‍රෝල් සම්බන්ධ කරලා මම Windows 10 මේකට මෙහෙම පද්ධතියකින් මම හදාගත්තා දැන් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද හරි අපි දැන් මේක ඔන් කරගෙන බලමු ඔයාලට පේන්නේ මම දැන් ඔන් කරගත්තා හරි ඔයාලට දැන් පේනවා ඇති මේක දැන් ඩිස්ප්ලේ වෙනවා අපි බලමු කොච්චර වෙලාවක් යනවද කියලා බලන්න. හරි ඔයාලට පේනවා දැන් Windows 10 load වෙනවා. හරි දැන් මේක load වෙන ගමන් තියෙන්නේ හරි ඔයාලට පේනවා දැන් welcome screen එකට එන ගමන් තියෙනවා. PC එක ඔය වෙනදී තප්පර පොඩි ප්‍රමාණයක් තමයි මෙතනින් ඉන්නේ Windows 10 ගාලා තියෙන 3GB RAM තමයි මේක තියෙන්නේ. ඔයාලා 4GB වගේ එකක් මේක දෙලයික් නේද? මේක ඔන් කරගන්න පුළුවන්. අනිත් මේක පළවෙනි boot එකකින් තමයි මේක පොඩ්ඩක් පොඩි වෙලාවක් ගත වෙනවා. ඒ නැත්නම් මේක හදලා boot වෙනවා. අර වල වෙනදී දැන් මේකට මම මේකට GTA 5 සහ software Corel Draw වගේ softwares මම දාලා තියෙනවා මම ඔයාලට GTA 5 play කරලා පෙන්නන්න කොහොමද කියලා මේක අපිට ඕපන් කරගන්න මේක මෙතන මේ විදිහට වල ඇඩ්මිනිස්ට්‍රේටර් වලින් ඕපන් කරගන්න ඕනේ මේක. ඊට පස්සේ මෙතනින් ඔයාලා ටාස්ක් මැනේජර් වලට යන්න මේ ගේම් එක ගොඩක් ප්ලේ කරලා තියෙනවා ප්ලේ කරගන්නවා. ටාස්ක් මැනේජර් වලට ගිහින් ඔයාලා ටාස්ක් මැනේජර් වල යන්න මේ GTA 5 කියන එක රයිට් ක්ලික් කරලා මෙතන go to details. go to details ගිහලා මෙතන මේක ඔටෝම ඔයාලට සිලෙක්ට් කරලා තියෙනවා මේක set ini mereka hide change ini මේක වලට යට තව එකක් වෙනවාදී ඒකත් ඔයා කොහොමද හයිද වෙන්නේ ගේම් එක පොඩක් ඕපන් වෙද්දි තමයි චුට්ටි වෙලාවක් යනවා
පොඩි වෙලාවක් යනවා ගේම් එක ඕපන් කරගන්න. මේක ෆුල් ස්ක්‍රීන් දාගන්නත් ගොඩක් අය දන්නේ නැහැ. මේක ෆුල් ස්ක්‍රීන් දාගන්න ඕල්ට් එකත් එක්ක එන්ඩ් ප්‍රෙස් කරන්න. හරි ඔයාලා පේනද? මේ දැන් ෆුල් ස්ක්‍රීන් වෙනවා. GTA 5 කියන්නේ මම හිතන ආකාරයට නම් හොඳම ඕපන් වර්ල්ඩ් ගේම් එකක් තමයි GTA 5 කියන්නේ. GTA 5 මේ විදිහට ප්ලේ කරගන්න පුළුවන් කියන්නේ ඉතින් ලොකු හොඳ කම්පියුටර් වලත් මේක අමාරුයි i7 ලැප් වලවත් මේක ප්ලේ කරගන්න අමාරුයි හිතන ස්ටාර්ට් වෙනවා. නමුත් මේකේ නම් මට එහෙම කිසිම ලැග් එකක් නම් මම දෙන්නේ මම පළවෙනි සැරේ ප්ලේ කරද්දි මේ දෙවෙනි සැරේ බලමු කොහොමද පර්ෆෝමන්ස් කියලා. මොකද මේකේ අපේ RAM එක තියෙන්නේ 3GB. ඒ වගේම RAM එක 3GB තියෙනකොට ප්ලේ කරගන්න අමාරුයි. 4GB තිබ්බනම් කිසිම ප්‍රශ්නයක් නැතුව ප්ලේ කරගන්න පුළුවන්. මේකදී අපිට තියෙන්නේ 3GB හින්දා පොඩි අවුලක් තියෙනවා. හොඳයි අපි දැන් ප්ලේ කරලා බලමු කොහොමද පර්ෆෝමන්ස් කියලා. මම Corel Draw මේකට දාගෙන තියෙනවා. Corel Draw ගැන මම වෙනම වීඩියෝ එකක් ගේනවා. ඔයාලට පේන්නේ නැති මේ මුල පටන් ගන්නවා. හරි ඔයාලට පේනවා කියන්නේ මේ දින අපි ගේම් එකේ ඉන්නේ පොඩ්ඩක්වත් එහෙම ලැග් වෙන්නේ නැහැ. මම ඔයාලට ඩිකෝඩර් සෙටින්ග්ස් කොහොමද කියලා පෙන්නන්නම්. ගෝල් එකේ පොඩ්ඩක් ආන්සර් කරන්න. හරිම සෙටින්ග්ස් පොඩ්ඩක් ඔයාලට පෙන්නන්නම්. මෙතන ඔයාලට සෙටින්ග්ස් වලට ගිහින් graphics settings බලුවොත් මේ ටික ඔයාලට වෙයි. අතන මම graphics settings දාලා තියෙනවා මේ ඔක්කොම මේ මම හදලා තියෙන්නේ මේ කියන්නේ මේ ගානට එන්නේ. ඒ කියන්නේ ඔයාලට පේනදී මේ මම on කරලා තියෙන සමහර ඒවා resolution වැඩි කරලා එහෙම තියෙනවා. මම default විදියට නෙමෙයි මේක හරියට හරියන විදියට මේ දැන් shadow quality එක normal දාලා reflection quality එක high දාලා තියෙනවා. ඔයාලට පේන්නේ ඒ විදිහට මම හදලා වෙනස් කරලා තියෙනවා. නැත්නම් මේක ඔයාලට ඔක්කොම low settings දැම්මොත් ඔයාලට play කරන්න මෙතන MB ගානට එන්නේ 800 ගානක් වගේ. දැන් ඔයාලට 943ක් වගේ පේනවා. මගේ වීඩියෝ කාඩ් තියෙනවා මෙතන 1023 හරියට අපි මෙතන පොඩ්ඩක් වෙන මම දැක්කලා පොඩ්ඩක් වෙනවා මේක පොඩ්ඩක් ගිහින් ඔයාලට වෙන්නේ මේ කිසිම අවුලක් නැහැ. ඔයාලට වෙන්නේ කිසිම අවුලක් නැහැ. කිසිම ලැග් එකක් නැහැ. එතන මේ ඔක්කොම ඔයාලට හදාගන්න රුපියල් 18000ක් වගේ මුදලක් තමයි යන්නේ. ඒ කියන්නේ කේසින් එකයි ඔක්කොටම කාඩ් එකයි ඔක්කොටම ඔයාලට රුපියල් 18000කට වගේ මේ PC එක හදාගන්න පුළුවන්. මම අද මේ වාහනේ වගේ බලනවා. ඔයාලට බලන්න. වාහනේ ගියත් ඔයාලට කිසිම ලැග් එකක් නැහැ. කිසිම ලැග් එකක් නැතුව ප්ලේ කරන්න පුළුවන්. ඔයාලට පේනවා. කිසිම ලැග් එකක් නැහැ. අපිට ඩ්‍රයිවිංg කරන්න බැරි එක වෙනවා. ඒ නැත්නම් කිසිම අවුලක් නැහැ. කිසිම ලැග් එකක් නැහැ. අපිට යන්න පුළුවන්. මොකද මේක දැන් මම 3GB RAM එකකින් ප්ලේ කරන්නේ. මේක 4GB RAM වුණාම කිසිමම අවුලක් නැතුව ඔයාලට ප්ලේ කරන්න පුළුවන්. 1GB RAM වැඩි වෙන හින්දා 3GB RAM එකකින් උනත් කිසිම අවුලක් නැතුව ඔයාලට පේන්නේ. එහෙනම් ලොකු අවුලක් නැතුව ප්ලේ කරගන්න පුළුවන්. හරි දැන් ඔයාලට පේනවාද අපි GTA 5 ප්ලේ කරා එහෙම අවුලක් වුණේ නැහැ. මෙතන San Andreas උත් දාලා තියෙනවා. ඒක නම් එච්චර මම ප්ලේ කරේ නැහැ. මෙතන Corel Draw තියෙනවා. මම Corel Draw ගැන වෙන වීඩියෝ එකක් ගේන්න. මම මොකද හිතන් ඉන්නවා Corel Draw, Photoshop සහ Premiere Pro, After Effects වගේ softwares ගැන වීඩියෝස් ගේන්න තමයි හිතන් ඉන්නේ ඉස්සරහට. මම මේ වීඩියෝස් උත් ඔයාලට ඉක්මනටම ගේනවා. එතකන් මේ වීඩියෝ එක අපි
මෙතනින් නතර කරනවා. ඔයාලා මගේ YouTube channel එක subscribe කරේ නැත්නම් subscribe කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් ඔයාලට PC එකක් හදන්න අදහසක් නැතුව හිටියා නම්, ඒ කියන්නේ කොහොමද හදන්නේ කියලා අදහසක් නැතුව PC එකක් හදන්න උවමනාවෙන් හිටියා නම්, ඔයාලා මොකක් හරි අදහසක් ලැබුවා නම් like එකක් දාලා යන්න. යාළුවන්ටත් බලන්න ඔයාලට හිතෙනවා නම් හොඳයි කියලා ඔයාලා share කරගෙන යන්න. එච්චරයි මට කියන්න තියෙන්නේ. මම ඉස්සරහට තව හොඳ ගේමින්, කියන්නේ හොඳටම ගේමින් ප්ලේ කරන්න පුළුවන් GTX VGA කාඩ් එකක් දාලා හදන්නේ කොහොමද, ඒකට හරියන ප්‍රොසෙසර්ස් මොනවද, ඒ වගේ දේවල් මම ඔයාලට ඉස්සරහටම ගේනවා අනිවාර්යෙන්ම වීඩියෝ වලින්. මම දැනට ගෙනාවේ low budget ම හොඳටම ගේමින් experience එකක් ගන්න පුළුවන් කම්පියුටර් එකක් හදන විදිය සහ Corel Draw වගේ software එකක් වගේ run කරන්න Photoshop, Premiere Pro, After Effects වගේ software run කරන්න පුළුවන් විදිහේ PC එකක් හදන්න තමයි මම මෙතන උත්සාහ කරේ. මම හිතනවා මම සාර්ථකයි කියලා. ඔයාලත් එක දැක්කා. ඔයාලා try කරලා බලන්න. ඔයාලා චුට්ටක් අහලා බලන්න තව අයගෙන. ඔයාලා හොඳයි නම් වීඩියෝ එකට share කරන්න, like කරන්න, subscribe කරලා නැත්නම් subscribe කරන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැම කෙනෙකුටම.